අනන්ත සත්ව ලොව තුළ පවතින අනන්ත සත්ව කුල අතර බුද්ධ මුනිවරයෙක් පහළවන්නේ අසංකේය කල්ප කාලයකට පසුවයි මේ මනුෂ්‍ය ලෝකයේ. මේ ලොව තුළ පවතින පරම සත්‍ය ඒ උතුමන් විසිනුයි අත්දැකිය යුත්තේ. එතුමන් බුද්ධ මුනිවරයෙක් වන්නේ අවබෝධයෙන්ම උසස් වන නිසයි. එතෙක් කිසිවෙක් නොදුටු සත්‍යයක් ලෝකයට පෙන්වා දෙන නිසයි බුද්ධ යනුවෙන් නම් ලබන්නේ. මේ මෝහය පිරුණු ලෝකයට ඒ බුද්ධෝත්තමයාණන් වහන්සේ අනන්ත පිළිසරණක්. මාගේ පරම ගුරු, මාගේ අරියත් සමිඳ, මාගේ පුහුදුන් ජීවිතයේ නාවිකයාණෙනි, ඔබ වහන්සේටයි මේ ශීර්ෂ ප්‍රණාමය.